Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තියට පාර කියන්නේ. වේගයෙන්ම ක්ලේම්ස් ගෙවන ලංකාවේ හොඳම සෞඛ්‍ය රක්ෂණය Soft Logic Life. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක සංජීව පුෂ්පකුමාර ආචාර්යතුමා සමග අපේ ආර්ථික විද්‍යාව ඉගෙන ගනිමු. අයිබෝන් ළමයි සුබ උදෑසනක්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Soft Logic Life ආයතනයත් එක්ක එකතු වෙලා සිත FM ඉදිරිපත් කරන අධ්‍යාපනික වැඩසටහනත් එක්ක. ඔයාලට මතක ඇති ගිය සතියේ මම කිව්වා අද අපි අලුත් පාඩමක් කතා කරනවා කියලා. ජාතික ගිණුම් කරන ඉවර කළා. අද අපි පටන් ගන්න අලුත් පාඩම තමයි සාර්වාර්ථික සමතුලිතය. මේ සාර්වාර්ථික සමතුලිතය කියන පාඩම ජාතික ගිණුම් කරණයට පුංචි සම්බන්ධයක් තියෙනවා. ඔයාලට මතක ඇති ජාතික ගිණුම් කරණය කියලා දෙද්දි මම ආර්ථිකයක වෘත්ත ප්‍රවාහ සටහනක් පැහැදිලි කරා. ඒ කියන්නේ ආර්ථිකයක ප්‍රවාහයන් හතරක් තියෙනවා. ඒ හතර ක්‍රියාත්මක වෙන ආකාරය කියලා දුන්නා. විනාඩියකින් මම ආපහු මතක් කරොත් ව්‍යාපාර එක පැත්තක තිබ්බා, කුටුම්බ එක පැත්තක තිබ්බා. ව්‍යාපාරිකයෝ තමයි භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරේ. කුටුම්බයෝ තමයි ඒ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්න අවශ්‍ය සාධක දුන්නේ. ඉතින් කුටුම්බයන්ගේ පැත්තෙන් ඉඳන් සාධක ටික ව්‍යාපාර පැත්තට එනවා. ව්‍යාපාරිකයෝ විසින් භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරනවා. ඒ නිෂ්පාදනය කරන භාණ්ඩ කුටුම්බයාගේ පැත්තට යනවා. ඔන්න ඔය ප්‍රවාහයන් දෙකට අපි කිව්වා මූර්ත ප්‍රවාහයන් කියලා. මොකද මේ ප්‍රවාහයන් ද්‍රව්‍යාත්මක ප්‍රවාහයන්. ඒ වගේම ඔතන මූල්‍ය ප්‍රවාහයන් දෙකකුත් තිබ්බා. ව්‍යාපාරිකයෝ විසින් භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරද්දී කුටුම්බයන්ගෙන් සාධක ගන්නවා. හැබැයි කුටුම්බයෝ සාධක දෙන්නේ නිකන් නෙවෙයි. හැම සාධකයකටම යම්කිසි ගෙවීමක් බලාපොරොත්තු වෙනවා. භූමිය නම් බදුකුලි, ශ්‍රමය නම් වැටු, ප්‍රාක්තනය නම් පුලි, ඔය වගේ හැම සාධකයකටම යම්කිසි ගෙවීමක් බලාපොරොත්තු වෙනවා. ඉතින් ව්‍යාපාරිකයන්ගේ පැත්තේ ඉඳන් කුටුම්බයන්ට ඔන්න ඔය කියන සාධක ආදායම් ටික ලැබෙනවා. ඒක අපි මූල්‍ය ප්‍රවාහයක් විදිහට හඳුන්වනවා. ඒ වගේම ඔයාලට මතක ඇති ව්‍යාපාරිකයෝ විසින් භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කළ කුටුම්බයන්ට දෙනවා වගේම කුටුම්බයෝ ඒ භාණ්ඩ හා සේවා මිලදී ගන්න යම්කිසි වියදමක් කළ යුතුයි. අන්නේ වියදමත් මූල්‍ය ප්‍රවාහයක්. එතන ඒ ප්‍රවාහයේ වෘත්ත ප්‍රවාහ සටහනේ ප්‍රවාහයන් දෙකක් තිබ්බ මූල්‍ය ප්‍රවාහයන්. එකක් තමයි සාධක ආදායම් ටික ව්‍යාපාරිකයන්ගේ පැත්තේ ඉඳන් කුටුම්බයන්ගේ පැත්තට ගලාගෙන යනවා. කුටුම්බයන්ගේ පැත්තේ ඉඳන් ව්‍යාපාර පැත්තට භාණ්ඩ හා සේවා වලට අදාළ වියදම ගලාගෙන යනවා. ඉතින් මෙන්න මේ මූල්‍ය ප්‍රවාහයන් දෙක ගැන තමයි අපි සාර්වාර්ථික සමතුලිතයේදී කතා කරන්නේ. සාධක ආදායම් ප්‍රවාහයෙන් එන වටිනාකමට අපි ආදායම කියලා කියනවා. භාණ්ඩ හා සේවා මිලදී ගන්න දරන වියදමට අපි කියනවා සමස්ත වියදම කියලා. ඉතින් ඔන්න ඔය අදහස මතක තියාගන්න අපි ඊට පස්සේ කතා කරන්න අවශ්‍යයි මෙන්න මේ පාඩමේ තියෙන ප්‍රධාන සංකල්ප හතරක්. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක සංජීව පුෂ්පකුමාර ආචාර්යතුමා සමග අපේ ආර්ථික විද්‍යාව ඉගෙන ගනිමු. අයිබෝන් ළමයි සුබ උදෑසනක්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Soft Logic Life ආයතනයත් එක්ක එකතු වෙලා සිත FM ඉදිරිපත් කරන අධ්‍යාපනික වැඩසටහනත් එක්ක. ඒ සංකල්ප හතර තමයි සමාහාර වියදම, අපි සමාහාර ඉල්ලුම කියලා ඔක අදහස් කරන්නත් පුළුවන්. එකම වටිනාකම තියෙන්නේ. සමාහාර සැපයුම, අපිට ඕක සමාහාර ආදායම කියලා කියන්නත් පුළුවන්. කන්සෙප්ට් අතර වෙනසක් තිබ්බට එකම වටිනාකම එන්නේ. ඒ වගේම ගිලිහීම් කියලා කන්සෙප්ට් එකක් තියෙනවා. විදීම් කියලා කන්සෙප්ට් එකක් තියෙනවා. මම මුලින්ම සමාහාර ඉල්ලුම ගැන කිව්වොත් මේ අපි කතා කරන්නේ සමස්ත ආර්ථික ඉල්ලුම. මේ සාර්වාර්ථික විද්‍යාව යටතේ සමස්ත ආර්ථික ඉල්ලුම. කිසියම් ආර්ථිකයක කුටුම්බ, ව්‍යාපාර ආයතන, රජය ඔය කියන සියලුම ආයතන කාල පරිච්ඡේදයක් තුලදී පරිභෝජන සහ ආයෝජන කටයුතු වෙනුවෙන් වැය කිරීමට සැලසුම් කරන වියදමට අපි කියනවා සමාහාර ඉල්ලුම කියලා. සමාහාර සැපයුම කියන්නේ යම් කාල පරිච්ඡේදයක් තුල ව්‍යාපාරික ආයතන විසින් සමස්තයක් ලෙස මුළු ආර්ථිකයටම අදාළ සමස්තයක් ලෙස නිපදවීමට කැමැති භාණ්ඩ හා සේවා ප්‍රමාණයන්ගේ වටිනාකම. මේ වෘත්ත ප්‍රවාහ සටහනේ අනුව අපිට ආර්ථිකයක සමාහාර ඉල්ලුම නිර්මාණය වෙන විදිහ හඳුනා ගන්න පුළුවන්. ආර්ථිකයක සමස්ත ඉල්ලුම නිර්මාණය වෙන්නේ කුටුම්බයන්ගේ පරිභෝජන වියදමින්, ආයෝජන වියදමින්, රජයේ රාජ්‍ය පරිභෝජන වියදමින් සහ ශුද්ධ අපනයන වටිනාකමෙන්. ඒ අනුව අපි සංකේතවත් කරනවා සමාහාර ඉල්ලුම විදියට E සමානයි C ධන I ධන G ධන NX. net export කියන එක තමයි NX කියන්නේ ශුද්ධ අපනයන. ඒකට extra name කියන්නත් පුළුවන්. මොකද අපනයන වලින් ආනයන අඩු කරාම තමයි ශුද්ධ අපනයන එන්නේ. සමාහාර සැපයුම නිර්මාණය වෙන විදිහත් අපිට වෘත්ත ප්‍රවාහ සටහනෙන් හඳුනා ගන්න පුළුවන්. මොකද රටක සමස්ත ආදායම පාවිච්චි කරන ආකාරය අනුව
අපිට සමාහාර සැපයුම හඳුන ගන්න පුළුවන්. සමස්ත ආදායමෙන් කොටසක් කුටුම්බය පරිභෝජනය කරනවා, තවත් කොටසක් ඉතුරු කරනවා, තවත් කොටසක් බදු ගෙවනවා, තවත් කොටසක් ආනයනය සඳහා වියදම් කරනවා. ඒ අනුව සමාහාර සැපයුම එහෙනම් වයි හැදෙන්නේ C ධන, S ධන, T ධන, N කියලා අපිට හඳුන ගන්න පුළුවන්. ඔක තමයි ප්‍රධාන ප්‍රවාහයන් දෙක. හැබැයි ආර්ථිකයක ඔය ප්‍රවාහයන් අතරේ මුදල් ගමන් කරද්දී ඔය ප්‍රවාහයන් වලින් මුදල් එළියට යන අවස්ථාවක් තියෙනවා. ඔය ප්‍රවාහයන් වලට මුදල් එකතු වන අවස්ථාවක් තියෙනවා. විශේෂයෙන් ඔය ප්‍රවාහයන් කිව්වහම සමාහාර ඉල්ලුමට එකතු වෙන දේවලුත් තියෙනවා. සමාහාර ඉල්ලුමට එන්නේ නැති බැහැරවන දේවලුත් තියෙනවා. ඉතින් අන්නේ බැහැරවන දේවල් වලට අපි ගිලිහීම් කියලා කියනවා. එකතු වෙන දේවල් වලට අපි කියනවා විදීම් කියලා. එහෙනම් මතක තියාගන්න චක්‍රීය ප්‍රවාහ සටහන ශක්තිමත් කරන දේවල් වලට අපි විදීම් කියනවා. දුර්වල කරන දේවල් වලට අපි ගිලිහීම් කියලා කියනවා. මෙතන දුර්වල කරන දේවල් හෙවත් ගිලිහීම් අපි W විදියට සංකේතවත් කරනවා. මොකද ඉංග්‍රීසි වලින් කියන්නේ withdrawals කියලා. W වලට අයිති වෙන්නේ සාර්වාර්ථිකයක STM. ඒ කියන්නේ ඉතුරුම් මූල්‍ය ආයතන වලට මුදල් එළියට යනවා. ටැක්ස් එක රජයට මේ වෘත්ත ප්‍රවාහ සටහනේ මුදල් එළියට යනවා. M ආනයන විදේශ අංශ වලට මුදල් එළියට යනවා. ඒ නිසා W වලට අයිති වෙන්නේ ওই සාම්රාජක තුන. විදීම් විදියට ගත්තොත් විදීම් වලට අයිති වෙනවා මුදල් එකතු වීමක් තමයි මෙතනදි වෙන්නේ. ආයෝජනීය විදියට මුදල් ප්‍රවාහ සටහනට ඇතුළට එනවා. රජයේ භාණ්ඩ මිලදී ගනිද්දී ඒ වටිනාකම ප්‍රවාහ සටහනට එනවා. අපනයනය කරාම මේ අපනයන භාණ්ඩ වලිනුත් යම්කිසි මුදල් ප්‍රමාණයක් ප්‍රවාහ සටහනට එනවා. ඉතින් ඔන්න ඔය වගේ ශක්තිමත් කරන දේවල් අපි විදීම් කියනවා. විදීම් සංකේතවත් කරන්නේ J අකුරෙන්. J සමානයි I ධන G ධන X. I ආයෝජන, G රජයේ විල ගැනීම, X අපනයන. ඉතින් ඔන්න ඔය සංරචක හතර ගැන ඔයාට හරි අවබෝධයක් තියෙන්න ඕනේ සාර්වාර්ථික සමතුලිතය ඉගෙන ගන්න. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ සාර්වාර්ථික සමතුලිතය කියන්නේ මොකක්ද කියන එක. මේ සාර්වාර්ථික සමතුලිතය කියද්දී අපිට ආර්ථික විද්‍යාඥයෝ දෙන්නෙක් මතක් වෙනවා. එක්කෙනෙක් JB සේ කියන ආර්ථික විද්‍යාඥයයි, අනිත් කෙනා ජෝන් මෙනාඩ් කෙන්ස් කියන ආර්ථික විද්‍යාඥයයි. මේ ජෝන් මෙනාඩ් කෙන්ස් හඳුන්වලා දීපු න්‍යායන් තමයි අද අපි ඉගෙන ගන්නේ. හැබැයි මේ න්‍යායන් පිළිබඳ මීට කලින් අර්ථකථනයක් දීපු ආර්ථික විද්‍යාඥය තමයි JB සේ කියලා කියන්නේ. JB සේ කියපු ආර්ථික න්‍යායන් වලට හාත්පසින් වෙනස් සංකල්ප කෙන්ස් ඉදිරිපත් කරනවා. හැබැයි කෙන්ස් ඒවා වර්තමානයේ වෙද්දි නිවැරදි සංකල්ප විදියට ඔප්පු කරලා තියෙනවා. අපි ඒ නිසා වර්තමානයේ ඉගෙන ගන්නේ කෙන්ස්ගේ නියමයන්. මෙතන සාර්වාර්ථික සමතුලිතය කියලා කියන්නේ මේකයි. අපි දන්න සාමාන්‍යයෙන් සමතුලිතයක් කියලා කියන්නේ යම්කිසි සමබර තත්වයක්නේ. සමබර තත්වයකදී වෙනස් වීමට උත්සාහයක් දරන්නේ නැහැ. හොඳට මතක තියාගන්න ආර්ථික විද්‍යාවේදී සමතුලිතය කියලා කියනවා නම් එතන අදහස වෙනස් වීමට උත්සාහ නොදරන අවස්ථාවක්. ඉතින් සාර්වාර්ථික සමතුලිතය කියන්නේ මේ සමාහාර ඉල්ලුම සහ සමාහාර සැපයුම ගැළපිලා රටේ සමස්ත නිමෝම. අපිට සමස්ත නිමෝමට සමස්ත ආදායම කියන්නත් පුළුවන්. ඔන්න ඔය සමස්ත නිමෝම සමස්ත ආදායම වෙනස් නොවන තත්ත්වයේ පැවතීමට අපි කියනවා සාර්වාර්ථික සමතුලිතයක් කියලා. ඒ කියන්නේ නිමෝම වැඩි වෙන්න උත්සාහ දරන්නෙත් නැහැ, අඩු වෙන්න උත්සාහ දරන්නෙත් නැහැ. ඉහළ යාමට හෝ පහළ යාමට ප්‍රවණතාවයක් නැහැ. ඉතින් ළමයි නිමෝම එහෙම වෙනස් වෙන්නේ නැත්තම් සේවා නියුක්තිය වෙනස් වෙන්න විදියකුත් නැහැ. නිසා හරියටම සාර්වාර්ථික සමතුලිතය නිර්වචනය කරොත් කිසියම් ආර්ථිකයක සමස්ත නිෂ්පාදිතය, සමස්ත ආදායම, සමස්ත සේවා නියුක්තිය පවතින මට්ටමේම පැවතීම නැත්තම් ඉහළ පහළට යෑමට ප්‍රවණතාවයක් නොදැක්වීම අපි කියනවා සාර්වාර්ථික සමතුලිතය කියලා. මෙන්න මේ සමතුලිතය තීරණය වෙන ආකාරය ළමයි අපිට ආදායම සහ වියදම් පැත්තෙන් පැහැදිලි කරන්නත් පුළුවන්, කාන්දු වීම සහ විදීම් පැත්තෙන් පැහැදිලි කරන්නත් පුළුවන්. ඒක නිසා අපි සමතුලිතය හඳුනගන්න ප්‍රවේශයන් දෙකක් තියෙනවා. y සමානයි e ප්‍රවේශය සහ w සමානයි j ප්‍රවේශය කියලා. y සමානයි e ප්‍රවේශයේදී වෙන්නේ අවස්ථා තුනක් තියෙනවා. යම්කිසි අවස්ථාවක e යගයට වඩා y යගය වැඩි වුණොත්, ඒ කියන්නේ ඉල්ලුමට වඩා නිමෝම වැඩි කියලා කියන්නේ අතිරික්ත තත්වයක්. ඒ වගේ වෙලාවට ආර්ථිකයේ ගැළපෙන විදියට නිමෝම අඩු වෙලා සමතුලිත තත්වයට පත් වෙන්න උත්සාහ කරනවා. යම්කිසි අවස්ථාවක නිමෝමට වඩා ඉල්ලුම වැඩි වුණොත්, ඉල්ලුම වැඩි කියන්නේ හිඟ තත්වයක්. ඒ වගේ අවස්ථාවක නිමෝම වැඩිවීමක් හරහා සමතුලිත තත්වයට පත් වෙන්න උත්සාහ කරනවා. ඒ වගේම ඉල්ලුමට නිමෝම සමානයි නම්, ඒ කියන්නේ අතිරික්තයක්වත් හිඟයක්වත් නැහැ. නිමෝම වෙනස් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ අවස්ථාවේ නිමෝම වෙනස් නොවී තියෙනවා. ඔන්න ඔය තත්ත්වය තමයි අපි සාර්වාර්ථික සමතුලිතය කියලා කියන්නේ. මොකද නිමෝම වෙනස් වීමට උත්සාහයක් නොදරීම තමයි අපි සාර්වාර්ථික සමතුලිතය කියන්නේ. එහෙනම් මතක තියාගන්න සාර්වාර්ථික සමතුලිතයේ තත්ත්වයේදී y යගේ t යගේ සමානයි.
ඒ වගේම W සමානයි J ප්‍රවේශයෙන් මේක පැහැදිලි කරොත් Jට වඩා W වැඩි. Jට වඩා W වැඩි කියන්නේ ආර්ථිකයේ එකතු වීම වලට වඩා කාන්දු වීම වැඩි. ඒ වගේ වෙලාවට සමාහාර ඉල්ලුම අඩුවීමක් සිද්ධ වෙන්නේ. ඉතින් සමාහාර ඉල්ලුම අඩු වෙන නිසා නිමෝමත් ඊට ගැළපෙන විදිහට අඩුවීමක් සිද්ධ වෙලා සමතුලිත තත්ත්වයට පත් වෙනවා. Wට වඩා J විශාලයි නම් ආර්ථිකයේ සමාහාර ඉල්ලුමේ කාන්දු වීම වලට වඩා එකතු වීම වැඩි. එතනින් වෙන්නේ සමාහාර ඉල්ලුම වැඩි වීමක්. ඒ සමාහාර ඉල්ලුම් වැඩි වුණොත් ඊට ගැළපෙන විදිහට නිමෝමත් වැඩිවීමක් සිද්ධ වෙනවා. හැබැයි Wට J යගේ සමානයි නම් ගිලිහීම් ටිකට එකතු වීම ටික හරියටම සමානයි. එහෙනම් සමාහාර නිමෝමත් එක්ක බැලුවාම සමාහාර ඉල්ලුම වෙනස් වීමක් වෙලා නැහැ. ගිලිහුණ ටික ඒ වටිනාකමට සමාන වටිනාකමක් එකතු වීමක් සිද්ධ වෙලා. ඒ වගේ වෙලාවට නිමෝම වෙනස් වීමට උත්සාහයක් දරන්නේ නැහැ. W සමානයි J අවස්ථාව එහෙනම් සමතුලිත තත්ත්වය. ඔය හැම ප්‍රවේශයකම අවස්ථා තුනක් යටතේ අපි පැහැදිලි කළ යුත්තේ සමතුලිතය කියලා කියන්නේ වෙනස් වීමට උත්සාහ නොදරන අවස්ථාව. ඉතින් අර අනිත් අවස්ථා දෙක පැහැදිලි කළා අපි කියනවා මේ අවස්ථා දෙකේ නිමෝම අඩුවීමට හෝ වැඩිවීමට උත්සාහයක් තිබ්බට y සමානයි E අවස්ථාවේ සහ W සමානයි J අවස්ථාවේ නිමෝම අඩුවීමට හෝ වැඩිවීමට උත්සාහයක් දරන්නේ නැහැ. අන්න ඒ නිසා ඒ අවස්ථාවේදී සමතුලිත තත්වයට පත් වෙනවා කියලා. හරි. මූලික දේවල් ළමයි අපි කතා කරා. අපි ඊටු ටික පුංචි විරාමයකට ගිහිල්ලා ඇවිල්ලා නැවතත් සාකච්ඡා කරමු. Soft Logic Life සිත ගුරු ගෙදරා පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක සංජීව පුෂ්පකුමාර ආචාර්යතුමා සමග අපේ ආර්ථික විද්‍යාව ඉගෙන ගනිමු. නැවතත් අපි වැඩසටහනත් එක්ක එකතු වෙනවා ළමයි. සාර්වාර්ථික සමතුලිතයේ පාඩමේ සාර්වාර්ථික සමතුලිතය විග්‍රහ කරද්දී අපි ආර්ථිකයන් වර්ග හඳුනා ගන්න ඕනේ. මෙතනදී ආර්ථික වර්ග තුනක් තියෙනවා. සරල ආර්ථිකය, රජයේ සහිත සංයුත ආර්ථිකය, විවෘත ආර්ථිකය. සරල ආර්ථිකයක ඉන්නේ කුටුම්බ සහ ව්‍යාපාර විතරයි. ඒතකොට කුටුම්බ සහ ව්‍යාපාර විතරයි නම් ඉන්නේ y සමන්විත වෙන්නේ c සහ s වලින්. e සමන්විත වෙන්නේ c සහ i වලින්. w විදියට කාන්දු වීමක් තියෙන්නේ s වලින් විතරයි. ඒ කියන්නේ කාන්දු වීම විදියට නිරූපණය වෙන්නේ s විතරයි. විදීම් විදියට නිරූපණය වෙන්නේ i විතරයි. හැබැයි සරල ආර්ථිකයෙන් නැතුව රජයේ සහිත සංයුත ආර්ථිකය ගැන හිතද්දී කුටුම්බ සහ ව්‍යාපාර වලට අමතරව රජයත් එකතු වෙනවා. ඉතින් අර y හැදෙද්දී c සහ s වලට අමතරව දැන් t අන්තර්ගත වෙනවා. e හැදෙද්දී ළමයි c සහ i වලට අමතරව දැන් g එකතු වෙනවා. ඒ කියන්නේ e හැදෙන්නේ c ධන i ධන g වලින්. w වලට s වලට අමතරව දැන් රජයත් ඉන්න නිසා t කියලා අක්ෂරයත් එකතු වෙනවා. t කියන්නේ බදු. j වලට i කියන ආයෝජනයට අමතරව රාජ්‍ය මිලදී ගැනීම කියන G එකත් එකතු වෙනවා. එතකොට y හැදෙන්නේ c ධන s ධන t වලින්, e හැදෙන්නේ c ධන i ධන g වලින්, w හැදෙන්නේ s ධන t වලින් සහ j හැදෙන්නේ i ධන g වලින්. ඒ රාජ්‍ය සහිත සංයුත ආර්ථිකය. විවෘත ආර්ථිකයේ වෙද්දී කුටුම්බ ඉන්නවා, ව්‍යාපාර ඉන්නවා, රාජ්‍ය අංශය ඉන්නවා, ඊට අමතරව විදේශ අංශයත් ඉන්නවා. ඉතින් මේ නිසා අර y කියන සංරචකයේ දැන් හැදෙන්නේ c ධන s ධන t ධන m වලින්. මෙතන m කියලා කියන්නේ ආනයන වලට. E හැදෙන්නේ c ධන i ධන g ධන nx වලින්. ඒ කියන්නේ nx කියන්නේ සුද්ධ අපනයනයි. w හැදෙන්නේ s ධන t ධන m වලින්. i හැදෙන්නේ i ධන g ධන x වලින්. එතන m කිව්වේ ආනයන, x කිව්වේ අපනයන. ඉතින් මෙන්න මේ ආර්ථික වර්ග තුනේදී සමාහාර ඉල්ලුම, සමාහාර සැපයුම, විදීම්, කාන්දු වීම නිර්මාණය වෙන්නේ කොහොමද? අඩංගු සංරචක මොනවාද කියන එක අපිට හරි දැනුමක් තියෙන්න ඕනේ. මොකද ඒ අනුව තමයි අපි සාර්වාර්ථික සමතුලිතයට අදාළ ගණනය කිරීම කරන්නේ. අදාළ ආර්ථිකයේ අදාළ සංරචක ටික හරියට අවබෝධ කරගෙන. ඉතින් දැන් අපි මෙතනින් ඉස්සරහට සරල ආර්ථිකයක් සම්බන්ධයෙන් සමතුලිත විග්‍රහය ගැන කතා කරනවා. සරල ආර්ථිකයක ඉන්නේ කුටුම්බ සහ ව්‍යාපාර විතරයි. E හැදෙන්නේ c ධන i වලින්, y හැදෙන්නේ c ධන s වලින්, w විදියට තියෙන s, j විදියට තියෙන i. ඉතින් මේකේ තියෙන සංරචක ටික අපි පොඩ්ඩක් පැහැදිලි කරගමු. මේකේ C කියන්නේ පරිභෝජන වියදම. පරිභෝජන වියදම ගැන අපි කතා කරොත් පරිභෝජන වියදම කියලා කියන්නේ පරිභෝජන භාණ්ඩ හා සේවා මිලදී ගන්න දරන වියදම. මෙතන පරිභෝජන භාණ්ඩ හා සේවා කිව්වහම කොටස් තුනක් අන්තර්ගත වෙනවා. කල් පවත්නා පාරිභෝගික භාණ්ඩ, කල් නොපවත්නා පාරිභෝගික භාණ්ඩ සහ සේවා. මෙන්න මේ දේවල් සඳහා දරන වියදමට අපි කියනවා පරිභෝජන වියදම කියලා. විශේෂ දෙයක් මතක තියාගන්න, කුටුම්බයන්ගේ පරිභෝජන වියදම රඳා පවතින්නේ ඒ මිනිසුන්ගේ නැත්නම් ආර්ථිකයේ වැය කළ හැකි ආදායම මත. මොකද වැය කළ හැකි ආදායමෙන් කොටසක් තමයි මිනිස්සු පරිභෝජනයට යොදවන්නේ. ඊටු කොටස ඉතුරු කරනවා. ඉතින් පරිභෝජන වියදම් ශ්‍රිතය අපි හඳුනගන්නේ වැය කළ හැකි ආදායමේ ශ්‍රිතයක් විදියට. හරියටම පරිභෝජන වියදම
හැදෙන විදිය කිව්වොත් පරිභෝජන වියදම් ශ්‍රිතය නිර්මාණය වෙන්නේ C සමානයි A ධන BYD කියන සංකේත වලින්. මෙතන A කියලා කියන්නේ ස්වාධීන පරිභෝජන වියදම. ඒ කියන්නේ ආදායම ශුන්‍ය වුණත් මිනිස්සු අනිවාර්යෙන් දරන පරිභෝජන වියදම. BYD කියන්නේ පෙළඹුම් පරිභෝජන වියදම. එතන B කියලා කියන්නේ ආන්තික පරිභෝජන නැමියාව හේවත් පරිභෝජන වක්‍රයේ බෑවුම. ඒකෙන් නිරූපණය වෙනවා වැය කළ හැකි ආදායම රුපියලකින් වෙනස් වුණොත් පරිභෝජන වියදම කොච්චරකින් වෙනස් වෙනවද කියන එක. අන්නේ B අගය වැය කළ හැකි ආදායම මට්ටමින් වැඩි කරාම ආදායම අනුව වෙනස් වන පරිභෝජන වියදම එනවා. හොඳට මතක තියාගන්න පරිභෝජන වියදම හැදෙන්නේ ස්වාධීන පරිභෝජන වියදම් වටිනාකමකින් සහ ආදායම අනුව වෙනස් වන පරිභෝජන වියදම හෙවත් පෙළඹුම් පරිභෝජන වියදම් වටිනාකමින්. ඉතින් මෙන්න මේ නිසා වැය කළ හැකි ආදායම අනුව අනිවාර්යෙන් පරිභෝජන වියදම වෙනස් වෙනවා. ඒකේ අනුලෝම සම්බන්ධයක් තියෙන්නේ වැඩි වුණොත් වැඩි වෙනවා අඩු වුණොත් අඩු වෙනවා. පරිභෝජන වියදම් ශ්‍රිතය සම්බන්ධයෙන් මම කිව්වොත් රූප සටහනකින් පැහැදිලි කරන විදිය සිරස් අක්ෂය පරිභෝජන වියදම කියලා සටහන් කරනවා. තිරස් අක්ෂය වැය කළ හැකි ආදායම් විදියට සටහන් කරනවා. සාමාන්‍යයෙන් වැය කළ හැකි ආදායම් බිඳුවේදී ස්වාධීන පරිභෝජන වියදමක් තියෙන නිසා ඒ අදාළ ලක්ෂයෙන් තමයි පරිභෝජන වියදම් රේඛාව පටන් ගන්න. බිඳුවෙන් නෙවෙයි පටන් ගන්න ඊට ඉහළින් ධන සංඛ්‍යාවකින් පටන් ගන්න. එතනින් පටන් අරගෙන පරිභෝජන වියදම් වක්‍රය ඉහළට බෑම් වෙනවා. මොකද හේතුව වැය කළ හැකි ආදායමත් එක්ක තියෙන්නේ අනුලෝම සම්බන්ධයක්. මෙතනදී මම පරිභෝජන වක්‍රයේ බෑම හේවත් MPC කියලා කිව්වේ පරිභෝජන වියදමේ වෙනස සහ වැය කළ හැකි ආදායමේ වෙනස අතර අනුපාතය. අපි මේක සූත්‍රයක් විදිහට කිව්වොත් ඩෙල්ටා C බෙදන්න ඕනේ ඩෙල්ටා YD වලින්. මේ පරිභෝජන වක්‍රයේ බෑම තනින් තනට වෙනස් වෙන්නේ නැහැ. මොකද හේතුව පරිභෝජන රේඛාව වෙන්නේ සරල රේඛාවක්. සරල රේඛාවක බෑවුම තනින් තනට වෙනස් වෙන්නේ නැති නිසා ආන්තික පරිභෝජන නැමියාව හේවත් පරිභෝජන වක්‍රයේ බෑවුමත් තනින් තනට වෙනස් වෙන්නේ නැහැ. හැබැයි අපිට පරිභෝජන වියදමේදී පුළුවන් එක් වැය කළ හැකි ආදායම් මට්ටමෙන් මට්ටමට ඒ අදාළ අවස්ථාවේ පරිභෝජන වියදම අනුපාතයක් විදියට ප්‍රකාශ කරන්න. අපි ඒක කියනවා සාමාන්‍ය පරිභෝජන නැමියාව කියලා. සාමාන්‍ය පරිභෝජන නැමියාව හොයන්නේ පරිභෝජන වියදම අදාළ අවස්ථාවේ වැය කළ හැකි ආදායම් අනුපාතයෙන් බෙදලා. ඒ සාමාන්‍ය පරිභෝජන නැමියාව නම් වෙනස් වෙනවා. ඒ වෙනස් වීමේ රටාවක් තියෙනවා. ඒ රටාව තමයි වැය කළ හැකි ආදායම වැඩි වෙන්න සාමාන්‍ය පරිභෝජන වියදම අඩුවීමක් සිද්ධ වෙනවා. වැය කළ හැකි ආදායම අඩු වෙන්න සාමාන්‍ය පරිභෝජන වියදම වැඩිවීමක් සිද්ධ වෙනවා. ඔන්න ඔහොමයි හැසිරෙන්නේ. ඉතින් පරිභෝජන වියදම අපි හඳුනාගත්තා. අපි දැන් ඉතුරුම් ගැන කතා කරන්න යනවා. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක සංජීව පුෂ්පකුමාර ආචාර්යතුමා සමග අපේ ආර්ථික විද්‍යාව ඉගෙන ගනිමු. ඉතුරුම් කියලා කියන්නේ වැය කළ හැකි ආදායමෙන් මිනිස්සු පරිභෝජනය සඳහා යොදා නොගන්නා කොටස. අර මං කලින් කිව්වා වගේ වැය කළ හැකි ආදායම අනුව තමයි පරිභෝජන වියදම තීරණය වෙන්නේ. ඒ වගේම වැය කළ හැකි ආදායමෙන් ඉතුරු කොටස ඉතුරු කරන නිසා වැය කළ හැකි ආදායම අනුව තමයි ආර්ථිකයේ ඉතුරුම් වටිනාකමත් බිහි වෙන්නේ. මේකත් ඉතුරුම් වටිනාකමත් ශ්‍රිතයක් අනුව තමයි නිර්මාණය වෙන්නේ. මොකද හේතුව පරිභෝජන වියදම වගේම තමයි වැය කළ හැකි ආදායම බිඳුව වුණත් ඉතුරුම් වටිනාකමක් තියෙනවා. සාමාන්‍ය ඍණාගයක් ඒක. ඒ අනුව ආදායම අනුව වෙනස් වෙන ඉතුරුම් වටිනාකමකුත් තියෙනවා. පරිභෝජන ශ්‍රිතයේ සහ ඉතුරුම් ශ්‍රිතයේ සම්බන්ධයක් තියෙනවා. පරිභෝජන ශ්‍රිතය C සමානයි A ධන BYD කියලා ආවා වගේම ඉතුරුම් ශ්‍රිතය එන්නේ ඒකේ ප්‍රතිවිරුද්ධ සම්බන්ධය තියෙන නිසා S සමානයි ඍණ A ධන 1 ඍණ BYD කියන සමීකරණය. එතන ඍණ A කියලා කියන්නේ අර ආදායම් බිඳුවේදී පරිභෝජනය කරනවා නම් යම්කිසි වටිනාකමක් ඒ වටිනාකම මිනිස්සු හොයාගන්නේ ආර්ථිකයේ ඉතුරුම් වලින්. ණය ලබා ගැනීමෙන් වෙන්න පුළුවන්, තමන් ගාව ඉතුරු කරලා තිබ්බේවා වෙන්න පුළුවන්. කොහොම හරි ඉතුරුම් මූලාශ්‍රයෙන් තමයි ඒ මිනිස්සු පරිභෝජනය සඳහා වියදම් කරන්නේ. ඉතින් යම්කිසි ආර්ථිකයක වැය කළ හැකි ආදායම් බිඳුවේදී යම්කිසි පරිභෝජන වියදමක් දරනවද? ඒ ආර්ථිකයේ වැය කළ හැකි ආදායම් බිඳුවේදී ඒ ප්‍රමාණයෙන් ඉතුරුම් අඩුවීමක් සිද්ධ වෙනවා. ඒකයි පරිභෝජන සමීකරණයේ A එද්දී ඉතුරුම් සමීකරණයේ ඍණ A කියලා එන්නේ. ඒ වගේම පරිභෝජන සමීකරණයේ B කියන අගයෙන් නිරූපණය වෙන්නේ ආන්තික පරිභෝජන නැමියාව. ඒ කියන්නේ වැය කළ හැකි ආදායම රුපියලක් වෙනස් වෙද්දී පරිභෝජන වියදම වෙනස් වන ප්‍රමාණය තමයි ආන්තික පරිභෝජන නැමියාව කියන්නේ. ඉතින් එතන ආන්තික පරිභෝජන නැමියාව නිරූපණය වෙද්දී ආන්තික ඉතුරුම් නැමියාව ඉතුරුම් සමීකරණයේ නිරූපණය වෙනවා. ඒක අපි ගන්නවා 1 ඍණ B කියන අදහසින්. මොකද හේතුව රුපියලකින් 0.8ක් පරිභෝජනය සඳහා දරනවා කියලා අපි හිතුවොත් රුපියලෙන් ඉතුරු කරන ප්‍රමාණය ගැන හිතද්දී එන්නේ 0.2. ඉතින් B වලින් නිරූපණය වෙන්නේ
වැය කළ හැකි ආදායම රුපියලකින් වෙනස් වුණාම පරිභෝජනයට වැය වෙන ප්‍රමාණය නම් එක ඍණ B වලින් නිරූපණය වෙන්නේ වැය කළ හැකි ආදායම රුපියලකින් වෙනස් වුණාම පරිභෝජනයට යොදා නොගන්නා කොටසේවත් ඉතුරුම් වටිනාකම. ඒකයි ඉතුරුම් වක්‍රයේ බෑවුම් හැමතිස්සෙම එක ඍණ B කියලා සංකේතවත් කරන්නේ. අපි ඕකට ආන්තික ඉතුරුම් නැමියාව කියලාත් කියනවා. ඉතුරුම් වක්‍රය ගැන කතා කරොත් ඉතුරුම් වක්‍රය අඳිද්දී ඒ සිරස් අක්ෂය S කියලා නම් කරනවා. තිරස් අක්ෂය වැය කළ හැකි ආදායම කියලා නම් කරනවා. හරියටම ඉතුරුම් වක්‍රය පටන් ගන්නේ ඍණ පැත්තෙන්. මොකද හේතුව ආර්ථිකයක වැය කළ හැකි ආදායම බිඳුවේදී මිනිස්සු පරිභෝජන වේදමක් දරන නිසා ධන අගයකින් පරිභෝජන වක්‍රය පටන් ගත්තා. ඉතින් ඕකේ ප්‍රතිවිරුද්ධ පැත්ත මං කිව්වා පරිභෝජනය කරන්න මිනිස්සු සම්පත් හොයාගන්නේ ආර්ථිකයේ ඉතුරුම් වලින්. ඉතින් පරිභෝජනයේ 200යි නම් වැය කළ හැකි ආදායම් බිඳුවේදී අනිවාර්යෙන් වැය කළ හැකි ආදායම් බිඳුවේදී ඉතුරුම් ඍණ 200 වෙන්න ඕනේ. ඒ නිසා හැමතිස්සෙම ඉතුරුම් වක්‍රය ඍණ පැත්තෙන් තමයි පටන් ගන්නෙ. ඍණ පැත්තෙන් පටන් අරන් ඉහළට බෑවුම් වෙනවා. ඉහළට බෑවුම් වෙන්නේ වැය කළ හැකි ආදායමත් එක්ක අනුලෝම සම්බන්ධයක් තියෙන නිසායි. මේකෙත් ළමයි MPS අගය කතා කරොත් MPS අගය නම් වැය කළ හැකි ආදායමෙන් ආදායමට වෙනස් වෙන්නේ නැහැ. මොකද හේතුව MPS කියන්නේ ඉතුරුම් වක්‍රයේ බෑවුම සරල රේඛාවක බෑවුම තැනින් තැනට වෙනස් වෙන්නේ නැති නිසා. හැබැයි මේ ඉතුරුම් වලට අදාළවත් එක් වැය කළ හැකි ආදායමෙන් ආදායමට අපිට ඉතුරුම් ප්‍රමාණය අනුපාතයක් විදියට ගණනය කරන්න පුළුවන්. අපි ඒකට කියනවා සාමාන්‍ය ඉතුරුම් අනුපාතිකය කියලා. නැත්නම් සාමාන්‍ය ඉතුරුම් නැමියාව කියලා. සාමාන්‍ය ඉතුරුම් නැමියාව නම් වැය කළ හැකි ආදායමෙන් ආදායමට වෙනස් වීමක් වෙනවා. ඒකේ රටාවක් තියෙනවා. වැය කළ හැකි ආදායම් වැඩි වෙන්න සාමාන්‍ය ඉතුරුම් නැමියාව වැඩිවීමක් සිද්ධ වෙනවා. වැය කළ හැකි ආදායම අඩු වෙන්න සාමාන්‍ය ඉතුරුම් නැමියාව අඩුවීමක් සිද්ධ වෙනවා. සරල ආර්ථිකයක C සහ S ගැන අපි කතා කරා. අපිට කතා කරන්න තියෙනවා ආයෝජන වියදම ගැන. ආයෝජන වියදම කියන්නේ ස්වාධීන වියදමක් ආර්ථිකයක. ඒ කියන්නේ ආදායම අනුව වෙනස් වෙන වියදමක් නෙවෙයි. ඒක රූප සටහනක් ඇසුරින් පෙන්වුවොත් වැය කළ හැකි ආදායමේ අක්ෂයට සමාන්තර අක්ෂයකින් නිරූපණය කරන්න පුළුවන්. මොකද හේතුව වැය කළ හැකි ආදායම කීයක් වෙනස් වුණත් ආර්ථිකයේ ආයෝජන වියදම වෙනස් වෙන්නේ නැහැ. මොකද ආයෝජන වියදම කියන්නේ ස්වාධීන වියදමක්. ඉතින් සරල ආර්ථිකයේ තියෙන මූලික සංරචක ටික අපි කතා කරලා ඉවරයි. අපි පුංචි විරාමයකට ගිහිල්ලා එමු. විරාමයෙන් පස්සේ කතා කරමු සරල ආර්ථිකයක සමතුලිතය නිරූපණය කරන ආකාර ගැන. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක සංජීව පුෂ්පකුමාර ආචාර්යතුමා සමග අපේ ආර්ථික විද්‍යාව ඉගෙන ගනිමු. නැවතත් අපි සම්බන්ධ වෙනවා ළමයි වැඩසටහනත් එක්ක. අපි දැන් කතා කරන්න යන්නේ සරල ආර්ථිකයක සමතුලිතය නිරූපණය කරන ආකාර ගැන. සරල ආර්ථිකයක සමතුලිතය නිරූපණය කරන ආකාර තුනක් තියෙනවා. අපිට පුළුවන් ලේඛනයක් තුලින් පෙන්වන්න. ඒ වගේම අපිට පුළුවන් ප්‍රස්ථාර සටහනක් ඇසුරින් පෙන්වන්න. ඒ වගේම අපිට පුළුවන් සමීකරණයක් ඇසුරින් පෙන්වන්න. මේ ආකාර තුනක් යටතේ අපි සමතුලිතය ඉදිරිපත් කරද්දී මේක ප්‍රවේශයන් දෙකක් යටතේ ඉදිරිපත් කරන්න පුළුවන්. ඔයාලට පාඩමේ මුල මතක ඇති මම කිව්වා y සමාන e ප්‍රවේශය සහ w සමානයි j ප්‍රවේශය කියන ප්‍රවේශයන් දෙක යටතේම ආර්ථිකයක සමතුලිත තත්ත්වය නිරූපණය කරන්න පුළුවන්. ඉතින් ලේඛනයක් යටතේ නිරූපණය කරද්දී එක් ආදායම් මට්ටම් යටතේ සමාහාර ඉල්ලුම් වටිනාකම් ගණනය කළා සමාහාර ආදායමයි සමාහාර ඉල්ලුම හෙවත් වියදමයි සමාන වෙන අවස්ථාව අපිට සමතුලිත තත්ත්වය කියලා පෙන්වන්න පුළුවන්. ඉතින් විවිධ ආදායම් මට්ටම් වලදී w වගයන් ගණනය කළා. ඒ w වගය හරියටම j අගයකට සමාන වෙන අවස්ථාව සමතුලිතය කියලා w සමානයි j ප්‍රවේශයෙන් පෙන්වන්න පුළුවන්. රූප සටහනකින් පෙන්වද්දී y සමානයි e ප්‍රවේශයේ යටතේ රූප සටහන අඳිද්දී පුංචි සැලකිලිමත් වෙන්න ඕන කරුණු කීපයක් තියෙනවා. සිරස් අක්ෂය e කියලා නම් කරන්න ඕනේ. තිරස් අක්ෂය y කියලා නම් කරන්න ඕනේ. හරියටම මේකේ අංශක 90 කෝණේ මැදින් ඒ කියන්නේ අංශක 45න් යන විදියට රේඛාවක් අඳින්න ඕනේ. ඒ රේඛාවට අපි කියනවා අංශක 45 රේඛාව කියලා. නැත්නම් කියනවා y සමානයි e රේඛාව කියලා. ඊට පස්සේ විවිධ ආදායම් මට්ටම් වලදී ආර්ථිකයේ සමාහාර ඉල්ලුම් වටිනාකම් වලට අදාළ ලක්ෂයන් මාක් කරලා සමාහාර ඉල්ලුම් වක්‍රය අඳිනවා. මෙන්න මේ සමාහාර ඉල්ලුම් වක්‍රය y සමානයි e රේඛාව ඡේදනය වන අවස්ථාවට අපි කියනවා සමතුලිත නිමවුම් මට්ටම කියලා. මොකද හේතුව ඒ අවස්ථාවේ ආර්ථිකයේ y අගයට e අගය සමාන වෙනවා. ඒ කියන්නේ නිමවුම ප්‍රසාරණයට හෝ සංකෝචනයට උත්සාහයක් දරන්නේ නැහැ කියන එක. w සමානයි j ප්‍රවේශය යටතේ රූප සටහන ඉදිරිපත් කරද්දී සිරස් අක්ෂයේ තමයි w වටිනාකම් සහ j වටිනාකම් අපි ලකුණු කරන්නේ. තිරස් අක්ෂයේ y අගය නිරූපණය කරනවා.
සාමාන්‍යයෙන් ආර්ථිකයක J වලට එන්නේ ස්වාධීන වියදම්. සරල ආර්ථිකයක J වලින් නිරූපණය වෙන්නේ ආයෝජන. ඒක ආදායම අනුව වෙනස් වන සංරචකයක් නෙවෙයි. ඒක නිසා හරියටම ආදායම් වක්‍රයට සමාන්තරව ආදායම් ශීර්ෂයට සමාන්තරව තමයි J වක්‍රය ගමන් කරන්නේ. ඉතින් W අගය නැත්නම් W වක්‍රය පටන් ගන්න හැබැයි ඍණ පැත්තේ. මොකද W විදිහට සරල ආර්ථිකයක තියෙන S. ඉතින් අපි කිව්වා වැය කළ හැකි ආදායම් බිඳුවේදී S වල අගය ඍණ අගයක් ගන්න. ඒ ඍණ අගයෙන් පටන් අරන් ඉහළට බෑවුම් වෙනවා W වක්‍රය. ඉහළට බෑවුම් වෙලා එක් අවස්ථාවකදී J වක්‍රයයි W වක්‍රයයි එකිනෙක ඡේදනය වෙනවා. ඡේදනය වෙනවා කියන්නේ W සහ J එකිනෙක සමානයි කියන එක. අන්නේ ඡේදනය වෙන අවස්ථාව අපි කියනවා සාර්වාර්ථික සමතුලිතය කියලා. මොකද W ට J සමානයි කියන්නේ නිමෝම ප්‍රසාරණයට හෝ සංකෝචනයට උත්සාහයක් දරන්නේ නැහැ කියන එක. සමීකරණයක් ආශ්‍රයෙන් නිරූපණය කරද්දී ඒත් අපිට y සමානයි e ප්‍රවේශයෙන් සහ w සමානයි j ප්‍රවේශයෙන් ගණනය කරන්න පුළුවන්. මෙතනදී කරන්නේ අපි y සමානයි e යටතේ ගණනය කරද්දී y අගයට e අගය සමාන කරලා y අගයට e අගය සමාන වෙද්දී y වල අගය කීයක් එනවද කියලා ගණනය කරනවා. එතකොට y සමානයි c ධන i කියලා සුළු කිරීමක් කළා y වලට අවසානයේ උත්තරයක් එනවා. ඒක තමයි සමතුලිත නිමෝම මට්ටම කියලා ගන්නෙ. w සමානයි j ප්‍රවේශය යටතේ w සහ j එකිනෙක සමාන කරලා w ට j සමාන වෙන්නේ මොන නිමෝම මට්ටමේද කියලා අපි සමීකරණයෙන් ගණනය කරනවා. ඒ අවස්ථාව තමයි අපි සමතුලිත නිමෝම මට්ටම කියලා හඳුනගන්නේ. ඉතින් සරල ආර්ථිකයක සමතුලිතය ගණනය කරන්නේ ඔන්න ඔය විදියට. Soft Logic Life සිත ගුරු ගෙදරා පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක සංජීව පුෂ්පකුමාර ආචාර්යතුමා සමග අපේ ආර්ථික විද්‍යාව ඉගෙන ගනිමු. මම දැන් එනවා සරල ආර්ථිකයෙන් රජයේ සහිත සංයුත ආර්ථිකයට. රජයේ සහිත සංයුත ආර්ථිකයට එද්දී අර කුටුම්බ සහ ව්‍යාපාර ඒ විදිහටම ඉන්නවා. හැබැයි රජයේ සහිත සංයුත ආර්ථිකයේ අලුත් පාර්ශවයක් එකතු වෙනවා රජය. මෙතනදී අපි විශේෂයෙන් දැනගන්න ඕනේ මේ පාඩමේ රජයේ සහිත සංයුත ආර්ථිකයේ අලුතෙන් සම්බන්ධ වුණාන් පස්සේ මේ ආර්ථිකයේ අලුතෙන් එකතු වෙන සංරචක මොනවාද කියන එක. මෙතනදී බදු කියලා සංරචකයක් ආර්ථිකයට එකතු වෙනවා විධි කාන්දු වීමක් විදියට. ටැක්ස්. ඒ වගේම රාජ්‍ය මිලදී ගැනීම කියලා වියදමක් සම්බන්ධ වෙනවා එකතු වීමක් විදියට. ඒ වගේම සංක්‍රාම කියලා වියදමක් සම්බන්ධ වෙනවා ඒකත් කාන්දු වීමක් විදියට. හැබැයි අපි බදු සහ සංක්‍රාමවල ශුද්ධ ශුද්ධ බදු කියලා හඳුනගන්නවා. ශුද්ධ බදු හඳුනගන්නවා නම් ශුද්ධ බදු අපි කාන්දු වීමක් විදියට හඳුනගනින්දී සංක්‍රාම ගැන අමුතුවෙන් කාන්දු වීමක් කියලා ආපහු ඇතුළත් කළ යුත්තේ නැහැ. ඉතින් මේකේ බදු කියන එක දන්නවා රජය විසින් කරගන්න අනිවාර්යෙන් අය කරගන්නා ගෙවීම. සාමාන්‍ය ආර්ථිකයක ආදායම අනුව වෙනස් වෙන බදුත් තියෙනවා, ස්ථාවර බදුත් තියෙනවා. හැබැයි උසස් පෙළ විෂය නිර්දේශයේ ස්ථාවර බදු ගැන විතරයි අවධානය යොමු කරන්න. සංක්‍රාම කියලා කියන්නේ සමාජයේ මිනිස්සුන්ට රජය විසින් කරනු ලබන ඒකපාර්ශ්වීය ගෙවීමක්. ඉතින් ඒ ගෙවීම් තියෙනවා බදු වලින් අය කර ගැනීමක් කරන්නේ සංක්‍රාම වලින් නැවත ඒවා මුදා හැරීමක් වෙන්නේ. ඒක නිසා අපි හැමතිස්සෙම සාර්වාර්ථිකයේදී ශුද්ධ බදු හඳුනා ගන්නවා. ඇත්තටම ශුද්ධ වශයෙන් රජය විසින් මිනිසුන්ගෙන් අය කරගත්තේ කීයද කියන එක සලකලා. රාජ්‍ය මිලදී ගැනීම කියන්නේ රජයේ පරිභෝජන භාණ්ඩ හා සේවා මිලදී ගන්න දරපු වියදම. ඒක ස්වාධීන වියදමක්, ආදායම අනුව වෙනස් වන වියදමක් නෙවෙයි. ඒ නිසා ඒකත් ආදායම් වක්‍රයට සමාන්තරව ගමන් කරන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අලුත් සංරචක. ඉතින් මෙතනත් අපි රජයේ සහිත සංයුත ආර්ථිකයේ සමතුලිතය ගණනය කරන විදිය කතා කරනවා. මෙතන සමතුලිතය ගණනය කරද්දී අර කලින් ක්‍රම වගේමයි ලේඛනයක් තුලින් නිරූපණය කරන්න පුළුවන්, ප්‍රස්තාරයක් තුලින් නිරූපණය කරන්න පුළුවන්, සමීකරණයක් තුලින් නිරූපණය කරන්න පුළුවන්. අර කලින් වගේමයි වෙනස තියෙන්නේ රාජ්‍ය මිලදී ගැනීම සහ ශුද්ධ බදු මෙතනට එකතු වෙලා තියෙනවා. පුංචි දෙයක් මෙතන අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ. අපි හැමතිස්සෙම වැය කළ හැකි ආදායමේ ශ්‍රිතයන් විදියට තමයි පරිභෝජන වියදම ඉතුරුම් වියදම කතා කරන්නේ. ඉතින් ගාණක් දුන්නොත් ඒ හැම ගාණකදීම දීලා තියෙන්නේ පරිභෝජන වියදම් සමීකරණේ, ඉතුරුම් සමීකරණේ වැය කළ හැකි ආදායමේ ශ්‍රිතයක් විදියට. සරල ආර්ථිකයක වැය කළ හැකි ආදායමයි සමාන නිසා කිසිම ප්‍රශ්නයක් උන්නේ නැහැ. YD දීලා තියෙන එක Y කියලා අපිට ලියා ගන්න පුළුවන් සරල ආර්ථිකයක. හැබැයි රජයේ සහිත සංයුත ආර්ථිකයක වැය කළ හැකි ආදායමයි අතර පැහැදිලි වෙනසක් තියෙනවා. ආදායමෙන් ශුද්ධ බදු අඩු කරලා තමයි වැය කළ හැකි ආදායම හැදෙන්නේ. ඉතින් ගණනය කිරීම වලදී වැය කළ හැකි ආදායම හැමතිස්සෙම ඉතුරුම් සමීකරණයේ සහ පරිභෝජන සමීකරණයේ තියෙන. ඉතින් ඒක ඔයාට YD වෙනුවට YD කපලා Y කියලා ලියා ගන්න බෑ. ඇත්තටම YD සහ Y අතර සම්බන්ධය එතන ලියන්න වෙනවා. එතකොට YD වෙනුවට ඔයා
Y ඍණ NTX කියලා ලියන්න වෙනවා. මොකද රජයේ සහිත සංගත ආර්ථිකයක YD කියලා කියන්නේ Y වලින් ශුද්ධ බදු අඩු කරන් පස්සේන වටිනාකමට. ඉතින් හැමදැනම පරිභෝජන වක්‍රයේ YD වෙනුවට Y ඍණ NTX කියලා ලියාගෙන අපිට ඕනනම් පුළුවන් පරිභෝජන වක්‍ර සමීකරණය Y වල ශ්‍රිතයක් විදිහට මුලින් හදාගෙන ගන්නේ කිරීම කරන්න. නැත්තම් පුළුවන් කෙලින්ම ගාන හදද්දිම ඒ YD වෙනුවට Y ඍණ TX කියලා ගාන සුළු කරන්න. ඔන්න ඔතන පොඩ්ඩක් පරිස්සමෙන් ගණනය කිරීම සම්බන්ධයෙන් බොහෝම පරිස්සමෙන් ගාන සුළු කරන්න ඕනේ. නැත්තම් වරදින්න තියෙන ඊට ප්‍රස්තාව වැඩි. ඊට අමතරව ලේඛනයක් තුලින් නිරූපණය කරද්දී සාමාන්‍ය විදියට රාජ්‍ය මිලදී ගැනීම කියලා අලුත් කොටසක් එකතු වෙනවා. බදු කියලා අලුත් කොටසක් එකතු වෙනවා. එතකොට සමාහාර ඉල්ලුම් වටිනාකම් ගණනය කරද්දී කාන්දු වීම වටිනාකම් ගණනය කරද්දී සැලකිලිමත් විය යුතුයි. එතනදී Y යගේ T යගේ සමාන වන අවස්ථාවක් තියෙනවා. ඒක අපි සමතුලිතය කියලා කියනවා. ප්‍රස්ථාර සටහන අඳිද්දිත් කලින් වගේම තමයි Y සමාන E ප්‍රවේශය යටතේ Y සමාන E රේඛාව ඇඳලා E වක්‍රය ඇඳලා ඡේදනය වන අවස්ථාව සමතුලිත මට්ටම කියලා කියනවා. W සමානයි J ප්‍රවේශය යටතේ කලින් වගේමයි J රේඛාව ඇඳලා W රේඛාව ඇඳලා වක්‍ර දෙක ඡේදනය වෙන අවස්ථාව අපි සමතුලිත අවස්ථාව කියලා හඳුනා ගන්නවා. ඉතින් සරල ආර්ථිකයක් අපි කතා කරා. රජයේ සහිත සංයුත ආර්ථිකය ගැන අපි කතා කරා. අපිට ඊළඟ දවසේ කතා කරන්න තියෙන විශේෂ මාතෘකාවක්. ඒක තමයි ගුණකය කියන මාතෘකාව. ඉතින් අපි ගුණකය කියන මාතෘකාව ලබන සතියේ කතා කරමු. එතකන් හැමෝටම සුබ සතියක් වේවා. අපි ලබන සතියේ ආපහු හම්බ වෙමු. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තියට පාර කිව්වේ. වේගයෙන්ම ක්ලේම්ස් ගෙවන ලංකාවේ හොඳම සෞඛ්‍ය රක්ෂණය Soft Logic Life.